ලෝකයේ රාජ්‍ය නායකයින් බලයට පත් වුණාම රජයෙන් ඔවුන්ට ඉන්න තැනක් ලැබෙනවා. රටක ජනාධිපතිවරයා වෙනුවෙන් නිර්මාණය වෙන ඒ මන්දිරවලට ඒ රටවල විශේෂ තැනක් ලැබෙනවා. අද අපි මේ කියන්න යන්නේ ලෝකයෙන් බලවතා. එහෙම නැත්නම් ඇමරිකානු එක්සත් ජනපදයේ ජනාධිපතිතුමා වාසය කරන දවල් මන්දිරයේ හෙවත් වයිට් හවුස් එක ගැන තොරතුරු කිහිපයක්. වීඩියෝ එකට යන්න කලින් ඔයා සුන්දර ලෝකේ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉදිරියෙන් තියෙන බෙල් අයිකන් එකත් මතක ඇතුව ක්ලික් කරගෙන යන්න. දවල මන්දිරය දිගින් අඩි 168ක් වෙනවා. එහි පළල අඩි 86කට ආසන්න වන අතර එහි උස දකුණු පසින් අඩි 70ක් වන අතර උතුරින් එහි උස අඩි 60යි අඟල් 4ක් වෙනවා. මෙහි පිටත සම්පූර්ණයෙන්ම තීන්තාලයප කිරීම වෙනුවෙන් තීන්ත ගැලුම් 300ක් පමණ වැය වෙනවලු. දවල මන්දිරයේ යකඩ වැට අක්කර 18ක් පුරා පැතිර පවතිනවා. දවල මන්දිරයේ ඇති මුළු කාමර සංඛ්‍යාව 132ක්. එයට අමුත්තන්ගේ කාමර 16ක්ද ඇතුළත්. ප්‍රධාන මුළුතැන්ගෙයක්, කෑම ගන්නා ශාලාවක්, පවුලේ මුළුතැන්ගෙයකින් හා නාන කාමර 35කින් මේ මන්දිරය සමන්විත වෙනවා. දවල මන්දිරයේ පොළව වර්ග අඩි 55000කින් යුක්ත වෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. දවල මන්දිරයේ ඉතිහාසය. ඇමරිකානු ජනපද නිල් නිවස නිර්මාණය වෙන්නේ 1790 තරම් ඈත කාලයේදී. එයට අවශ්‍ය බිම තෝරා ගනු ලබන්නේ ජෝර්ජ් වොෂින්ටන් ජනාධිපතිවරයා විසින් වර්ෂ 1792 දී. එහි සැලසුම නිර්මාණය කර ඇත්තේ ඊශ්‍රායල් ජාතික ගෘහ නිර්මාණ ශිල්පියෙකු වුණ ජේම්ස් හොබන් විසින්. එය නිර්මාණය කිරීම වෙනුවෙන් පැවති තරඟයකින් ජයග්‍රහණය කරලා. මෙම නිර්මාණ කටයුතු නිම කිරීම වෙනුවෙන් වසර 2ක කාලයක් ගත වෙලා තිබෙනවා. වර්ෂ 1880 දී ජනපති ජෝන් ඇඩම් හා ඔහුගේ බිරිඳ මේට මුලින්ම පදිංචියට පැමිණ තිබෙනවා. නමුත් 1801 දී තෝමස් ජෙෆර්සන් මේට පැමිණීමත් සමග ඔහු මේ ගොඩනැගිල්ල පුළුල් කිරීමක් සිදු කර තිබෙනවා. එයට අමතර කණුපේලි දෙකක් එකතු කිරීමෙන්. නමුත් එම වෙනස්කම් නම් වැඩි කාලයක් පැවතුනේ නැහැ. 1812 ලෝක යුද්ධ සමයේදී එය බොහෝ සෙයින් විනාශ වූ අතර නැවත වරක් ප්‍රතිනිර්මාණය කළ යුතු වුණා. ඒ වෙනුවෙන් ජනාධිපතිවරුන් ඉවත් කරන ලද අතර පසුව ඉදිකිරීම අවසානයේ 1817 දී ජනාධිපතිව සිටි ජේම්ස් මොන්රෝ එයට පදිංචියට පැමිණියා. මෙම ප්‍රතිසංස්කරණයේදී එයට දකුණින් හා උතුරෙන් පෝටිකෝ දෙකක් අලුතෙන් ඇතුළත් කරලා තියෙනවා. මෙහි ඇති වැදගත්ම කරුණ වන්නේ අද ඔබ දකින දවල මන්දිරය එදා තිබූ දවල මන්දිරයට වඩා හාත්පසින්ම වෙනස් එකක් වීමයි. දවල මන්දිරයේ ආරක්ෂාව. දවල මන්දිරය වටා ඇති වැට ඉතා ශක්තිමත් යකඩ යොදාගෙන නිර්මාණය කර තිබෙනවා. මන්දිරයේ ආරක්ෂාව වෙනුවෙන් රහස් ආරක්ෂක අංශයක් ක්‍රියාත්මක වෙනවා කියලායි වාර්තා වෙන්නේ. අදුරු වීදුරු විශේෂිත කේතනාම් පමණක් නොවේ. ඔවුන් රංචු වශයෙන් දවල මන්දිරයේ වටා සෑම මොහොතක ගමන් කිරීමත් මේ ආරක්ෂක මෙහෙයුමට ඇතුළත් වෙනවා. ඔවුන්ට මේවා වෙනුවෙන් විශේෂයෙන්ම පුහුණු කර තිබෙනවා පමණක් නෙවෙයි. ඔවුන් පරම්පරාගතව මේට කැප වෙලා සිටිනවා. ඔබ විශ්වාස කරනවද? මන්දිරයට ගෙනෙන සෑම කෑමක් බීමක්ම පරීක්ෂාවට ලක් වෙනවා කියලා. එසේ පරීක්ෂා කිරීම සිදුවෙන්නේ මන්දිරයෙන් පිටත තැනකදී. එමෙන්ම මෙම භූමියට ඉහළින් ඇති අහස ගුවන් යානාවලට පියාසර කිරීම තහනම් කරන ලද කලාපයක් හෙවත් no fly zone එකක් ලෙසට නම් කරලා තියෙනවා. දවල මන්දිරයේ ඇති සෑම වීදුරුවක්ම වෙඩි උණ්ඩ වලින් ආරක්ෂා වන ආකාරයට ශක්තිමත් බැලස්ටික් වීදුරු වලින් නිර්මාණය කර තිබෙනවා. එමෙන්ම මෙම මන්දිරයේ වහලය මත උසස් සත්වයේ රේඩාර් පද්ධතියක් ස්ථාපනය කර තිබෙනවා. එමගින් පැය 24 පුරාවම අහස නිරීක්ෂණය කරනවා. මෙම මන්දිරයට ඉහළින් යන ඕනෑම ගුවන් වස්තුවක් වෙත ප්‍රහාර එල්ල කිරීම සඳහා ඉලක්ක ගැනීමට ලේසර් පද්ධතියක්ද ස්ථාපිත කර තිබෙනවා. අවශ්‍ය නම් ප්‍රහාරයක් එල්ල කළ හැකි ලෙස විනාශකාරී ලේසර් පද්ධතියක්ද එහි තිබෙනවා කියලයි වාර්තා වෙන්නේ. ඕනෑම ජීවියෙක් තම ශරීරයෙන් උෂ්ණත්වය පිට කරනවා කියා ඔබ අහලා තියෙනවා. දවල මන්දිරයේ අවට ඇති අදෝරක්ත සංවේදන උපකරණ මගින් එසේ එන ඕනෑම ජීවියෙක් හඳුනා ගැනීමේ හැකියාවද තියෙනවා. දවල මන්දිරයේ වැඩි කරන එකත් ලේසි නෑලු. දවල මන්දිරය තුළ පූර්ණකාලීන සේවකයන් 96 දෙනෙකුත් අර්ධකාලීන සේවකයන් 250ක් පමණක් සේවය කරනවා කියලායි කියන්නේ. දවල මන්දිරයේ සේවය වෙනුවෙන් සේවකයන් තෝරා ගැනීමට පුවත්පත්වල හෝ වෙනත් ක්‍රම වලින් විවෘත දැන්වීම් පළ කරන්නේ නැහැ. බොහෝමයක් ඒවා පාරම්පරිකව පැවතෙන අතර අනෙක් ඒවා කටවචනෙන් හුවමාරු වෙනවා. සමහරක් පවුල් මෙහින් සේවය කරන්නේ දශක ගණනාවක ඉඳන්. එමෙන්ම ලොව සිටින හොඳම සූප්වේදීන් බව සැලකෙන පිරිසක් තමයි දවල මන්දිරයේ කැම්ප් පිළියෙල කරන්නේ. දවල මන්දිරයේ රහස් ආංශය විසින් කරනු ලබන එකම කාර්යය එහි ආරක්ෂා සැපීම පමණක් නෙවෙයි. ඔවුන් දවල මන්දිරයේ එනම්
රටේ ප්‍රථම පවුලේ ඕනෑම් කාර්යක් වෙනුවෙන් සැදී පැහැදී සිටින කණ්ඩායමක්. නව ජනාධිපතිවරයෙකු පත් වූ පසු වුවත් කලින් සිටි ජනාධිපතිවරයා මැදුරෙන් ඉවත්ව යන තෙක්ම ඔහුට කරන ලබන සැලකිලිවල කිසි අඩුවක් සිදුවෙන්නේ නැහැ. සිවුල් දෙනාම නව ජනාධිපතිවරයා පිළිගැනීමට සූදානම් වන්නේ මේ අතරතුරයි. නව ජනාධිපතිවරයා පිළිගැනීම වෙනුවෙන් දවල මන්දිර කාර්ය මණ්ඩලයට පැය 6ක කාලයක් සූදානම් වීම වෙනුවෙන් ලැබෙනවා. මෙහිදී ඇද ඇතිරිලි මාරු කිරීම, අලුත් මල් දැමීම, සිතුවම් වෙනස් කිරීම, ඇඳුම් හා දත්බුරුස් වැන්දෑ මාරු කිරීම සිදු වෙනවා. ඒ වගේම පරණ ජනාධිපතිවරයාගේ ඡායාරූප වෙනස් කිරීමත් මේ කාලේදී තමයි සිදු වෙන්නේ. පුදුමයි නේද? ඉතින් ඔයාට හිතෙන දේ මතක ඇතුව පහලින් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා මතක ඇතුව තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.